ආයුබෝවන්. ඔයාලට මුලින්ම කියන්න ඕනේ අපි channel එකට දාන පළවෙනි වීඩියෝ එක. ඉතින් අද මුලින්ම කියන්න තියෙන්නේ channel එක subscribe කරලා කමෙන්ට් කරලා share කරලා support එක දෙන්න අපිට වීඩියෝ දාන පළවෙනි channel එක. ඉතින් යන්න අපිට Let's go. ඔන්න ටිකත් එක්ක ඇත්තටම අද ආයේ රයිස් එකක් හදන්න. Nice. ඉතින් අපි බලමු මොකද්ද කියලා කොල්ලෝ ටික රයිස් හදනවා සරුංගල්. යවලා රයිස් එක ගහමු. යන්. Okay. තියෙනවා වැව. ඉතින් මේ ප්ලේස් එක තිලකරත්න හදයි. ඔයගොල්ලන්ට පේනවා ඇම්බාන ඉස්කෝලේ තියෙනවා. මං නම් ගිහිල්ලා තියෙන්නේ. එකන් නම් ගිහිල්ලා තියෙන්නේ. අන්න එක්කෙනා අනිත් එක්කෙනා යනවා. මේ රැල්ලක් මචං අතරමැද ගණන් ගන්න. Emotional damage. ඉතින් යාළුවන් හිතුවා වැව පෙන්නන්න. කැලේ පාරක් තියෙන්නේ කොච්චර අමාරුවත් වීඩියෝ එකකින් ලස්සනට ගන්න හින්දා. Okay. වැව පෙන්නන්න හිතුණා ඔයගොල්ලන්ට එන්න යන්න අපිත් එක්ක බලමු වැව. ගයිස් මෙන්න තියෙනවා වැව. තියෙන ඇම්බැලි වැව. මේ කොටසත් තව අරහෙ තියෙන ඇම්බැලි වැවේ. තව වරක් තියෙනවා ඔයගොල්ලන්ට ඉදිරියටම අපි ඒක පෙන්නන්නම්. යන්නේ වීඩියෝ එකේ සුපිරිම අවස්ථාව රයිස් එක හදන්න. අපි ඉතින් යන්නේ කඩේ අතන තියෙනවා බඩු ටික ගේන්න යන්නේ. එන්න යන්න අපිත් එක්ක ගිහිල්ලා බඩු ටික ගන්න. Let's go. ඉන්න වීඩියෝ එකේ රසම රස අවස්ථාවට බඩු ටික ගත්තා. පුංචිම පුංචි ගාණක් ගියේ. යන්නේ රයිස් එක හදන්න එන්න යන්න. අපිත් එක්ක. Moments later. දැන් තියෙන වීඩියෝ එකේ රසබර අවස්ථාවට ඉස්සෙල්ලා කඩේ ගියා. දැන් බඩු ටික ගෙනා මෙන්න අපි රයිස් එක හදනවා. සොසේජස් තියෙනවා, කැරට් තියෙනවා, සුදු ලුණු තියෙනවා, බීෆ් තියෙනවා, ඒ බිත්තර නේද? අජිනමොටෝ තියෙනවා, බිත්තර 9ක් තියෙනවා, එක්ස්ට්‍රා ෆැට් එකක් තියෙනවා, සුප් කඩයක් තියෙනවා, පරිප්පු තියෙනවා, කැරි තියෙනවා. මේවා නෑ, මේ සීනි තියෙනවා. දැන් තියෙන්නේ ලිපක් තියෙනවා අර වාඩියේ. ඕනි මස් දාන්න ඕන නම් පිගානක් තියෙනවා මචං. බෝතල් දෙකක් තියෙනවා අපි ගහපු ඒවා නෙවෙයි. අපි ගහපු ඒවා නෙවෙයි. Wait a minute. Who are you? මහණක් තියෙනවා රැ වුණා. පොලිසියෙන් ආව තරුට. අවුලක් නෑ. සද්දේ කතා කරලා මේ. 1,000 years later. මේ දැන් මේ මුව හලා. පරිප්පු එක දාන්න පොල් කිරි හදන්න. ඒ ලැල්ල නගිනවා ගහේ. නෑ අම්මා බබා මම අය මෑරි ඉන්න එක. වලට එනවා බං අයියේ. නැගිටින් ගැනි නැගිටින් ගැනි. වලට අනින්න ඕනේ අයියේ. ඒතර තමයි හොඳ. Okay. ඔව්. කියන්න දෙයක් නෑ ඉතින් බත් එක සුපිරියටම හරි ගිහිල්ලා තියෙන්නේ. Serious? එන්න බලන් බෝ අරපුවා. තේරෙනවා මල්ලි බත් එක තනිකර කෙසෙල් කොලේ බුරියා. You didn't have to cut me off. නෑ ආයෙ වැඩ නෙමෙයි. අම්මට වැල්ලට හරි එන්න. ඒ මේ පොඩි බෝතලයක්. 1,000 years later. බත් එක දාන්න මෙන්න මේ ආකාරයට මචං හොදි. හොදි ආ හොදි ආ. ඒ කිරි දාපල්ලා හොදි දාපල්ලා. හොදි ආ අන්න කටේට. අඩි අඩි යන්න යන්න. කන්න කන්න ඒ කන්න. ඔය ඒ මේ අයින් මේ දාන්න. වරේ තෝ කන්න වීඩියෝ පස්සේ කාපන්. ආ ඉතින් යාළුවොත් එක්ක ඉව්වා කෑවා සරුංගල් ඇව්වා. ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා වීඩියෝ එක පෙන්නුවා වැව අපේ වැව පෙන්නුවා. ඉතින් ඔයගොල්ලන්ට එනවා නම් මෙයාගේ ප්ලේස් එකට ඇවිල්ලා ෆොටෝ ෂූට් එකක් කරගත්තා හැම වෙලේම. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු නම් හැමෝටම ගුඩ් බයි..